හෙලෝ ගයිස්, මොකද වෙන්නේ? කට්ටිය ඉතින් හොඳින් ඉන්නවද? ඉතින් අද අපි යන්නේ බිල්ලාගේ ට්‍රික් එකක් කරලා බලන්න. ඉතින් බිල්ලාගේ උත්තර මාර ට්‍රික් එකක් කරලා බලන්න තමයි යන්නේ අද. ඉතින් අපි බලමු BR rank එකක් දාලා ට්‍රික් එක වැඩද කියලා. ඉතින් අපි වැඩි කතා ඕනේ නෑ, අපි බිල්ලාගේ ට්‍රික් එක කරලා බලන්න. ට්‍රික් එක කරලා බලන්න කලින් කියනවා ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක දාන්න, ලයික් එකක් දාන්න. ඉතින් ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් මේ විදියට තමයි වැඩේ වෙන්නේ. ඉතින් කොහෙද ගෙදර තියෙන්නේ? අනේ ඉතින් හරි, ඉතින් මේ විදියට තමයි වැඩේ වෙන්නේ. අපි බලමු ඉතින් බෑලා. හරි ඉතින් බිල්ලා කියන විදියට ඔහොම ගේන්නට යන්න ඕන. එක තැනක් ටාගට් කරලා යන්න බෑ. මොකද දන්නවද? එනිමි එන්න ඕන. එනිමි එනවලු. ඉතින් අපි බලමු පොඩ්ඩක් ට්‍රයි එකක් දීලා. ලෑන්ඩ් මයින් එකක් වගේ තිබ්බොත් හොඳයි. මේ ඔහොම බහින්න තමයි තියෙන්නේ. එක පැත්තක් ටාගට් කරන්න නැතුව බහින්න. ගානට බෑ ගන්න නේද? එක පැත්තක් ටාගට් කරන්න නැතුව ඔහොම ගානට බෑ ගන්න. බෑ ගත්තට පස්සේ දැන් එනිමි එන්න ඕන. බලමු ට්‍රික් එක වැඩද කියලා. ගන් එකක් හොයාගන්න ඕන. MP40 එකක් නැත්තම් මොකද්ද මට මතක නෑ නේ ඉතින් ගන් එක ඉතින්. කිව්ව ගන් එක මට මතක නෑ. MP40 එකක් නැත්තම් UMP එකක් වෙනවා. හරි මොකක් හරි කමක් නෑ. මෙතන මේ ඔයාලා ගාව මෙඩි තියෙනවා නම් මෙතන හලන්න මෙඩි ටික. එතකොට දැන් මෙතන හලන්න ඕනේ. හලලා ඔයාලා දැන් මෙහෙම පයින් යන්න. ගිහලා බලන්න. මෙතන UMP එකක් හරි MP40 එකක් හරි මොකක් හරි කමක් නෑ. ඉතින් මේක දැන් ඔයාලා ගානට මේ හොයාගන්න ඕන. දැන් ලෑන්ඩ් මයින් එකක් හොයාගන්න ඕන. මේ පොතේ හැටියට ලෑන්ඩ් මයින් එකක් තියෙනවා මේ. තව මීඩියක් හම්බුණා. ලෑන්ඩ් මයින් එක තියෙන්න ඕන, පොතේ හැටියට තියෙන්න ඕන. I built a sensor beacon. නෑ නේ. ලෑන්ඩ් මයින් එක නෑ. කමක් නෑ, අපි බලමු වැඩි කරලා කොහොමද කරලා. දැන් සීප් එකේ යන්න ඕන අතෙන්ට හරිද? ලෑන්ඩ් මයින් එකක් මේ හොයාගන්න විදියක් නෑ මේ. ඇත්තම කිව්වොත් ලෑන්ඩ් මයින් නෑ. ගිහිල්ලා පොඩ්ඩක් ඉන්න. මේකෙන් ලෑන්ඩ් මයින් එක ගන්න පුළුවන්ද කියලා බලන්න. ඒකේ ලෑන්ඩ් මයින් දුන්නේ. That built the revival. හරි දැන් ඔහොම ගිහිල්ලා ඉතින් පැන්න ගමන් මේ ටික තියන්න ඕන. අර ඔතනින් පැන්න ගමන් ලෑන්ඩ් මයින් තමයි තියන්න ඕන. ඉතින් දැන් අපි ගන්න යන්නේ මෙතනින් පැන්න ගමන් පොල් මිඩි තියන්න ඕන. තියලා හිමීට මේ පැත්තට ගිහිල්ලා ඔයාලා බලන් ඉන්න ඕන. දැන් මෙතනට එලා ඉන්න බෑ. ඒතකොට අර උඩින් ගහන්න ඉඩ තියෙනවා. හින්දා මෙතනට එලා ඉන්න. බිල්ලා කියන විදියට දැන් මෙතනට එලා ඉන්න. ගණන් ගන්න මම උගුර පොඩ්ඩක් අවුල් ගිහිල්ලා තියෙන වැස්ස හින්දා. පොඩ්ඩක් අපි මේ පොඩ්ඩක් වෙඩි තියලා බලමු නිකන් ඒත් දන්නේ නෑ. මේ උගුර පොඩ්ඩක් අවුල් ගිහිල්ලා තියෙන්නේ මගේ. දැන් මුන් පැන්න ගමන් ඇවිල්ලා අදින වෙන කොහොමද ලොවෙත් එනවා මෙඩිය ගන්න. දැන් ඔහොම කියන්න ඕනේ. දැන් මෙතනට එලා ඉන්න එපා. මෙතනට එලා ඉන්න එපා ලොවෙත් ඉන්න එපා. බිල්ලා කියන විදිහට ඒක කරලා බලන්න ඕනේ. දැන් ඔයාලා නිකන් සෝලෝ වෙලා ආපුවම වගේ කරලා බලන්න ඕන නෑ ස්ක්වොඩ් ආවේ ඉතින්. කරලා බලන්න දැන් මෙතනට එලා ඉන්න ඕන. දැන් එනකන් ඉන්න ඕන කොහොම හරි. දැන් ලොවෙත් ඇවිල්ලා අර පුල් මිඩිය ගන්න එහාට පනිනවා. එතන ලෑන්ඩ් මයින් එකක් තිබ්බනම් එතකොට හරි. එතකොට ඌ අහු වෙනවා. දැන් ඌ එද්දි දැන් ඌ එනවා ඇහෙනකොට අපි ෂේප් එකේ මේ පැත්තට යන්න ඕන. දැන් ලෑන්ඩ් මයින් එක නැති එක තමයි සීන් එක. ලෑන්ඩ් මයින් එකක් තිබුණා නම් ගොඩ වෙඩි තියලා කොහොම හරි ගෙන්න ගමු. හරි කෝ කරත් බැරි වෙලාවක් හරි කෑවොත් කියලා මේ පිළිම තියලා යන්. තාම මේක එක්කත් ආවේ නෑ. ඉතින් මෙහෙම කරමු අපි, ඒ එනිමි එනවා එනකොටම වගේ ඉතුරු වීඩියෝ ටික ගමු. ඉතින් ඔයාලගේ ඩේටා ටික අපරාධනේ. මං ඩේටා ගැන තව හිතනවා. ඉතින් එහෙම හිතන එක්කෙනා හින්දා මම සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන්.. හරි ඉතින් වැඩි කතා වුණේ නෑ, මං මේ එහිමිය ළඟ ළඟ එනකොට ඔයාලට වීඩියෝ එක දාන්නම්. A few moments later. කියලා ගයිස් එනිමි ළඟ ළඟම එනවා, ළඟ ළඟම එනවා හරිද? ළඟ ළඟම එනවා ඈ. සෝන් එන එකේ දැන් ළඟ ළඟ එනවා, එකෙක් එන්න ඕන. සද්ද නොකර ඉන්න, සද්ද නොකර. ඔයාලා මේ පැත්තට හොඳින් මතක තියාගන්න ඕන, මේ පැත්තට ඉන්න එපා. මේ පැත්තට ඉන්න මේ මම මේ කියලා දෙන්නේ මේ අර දන්නේ නැති පොඩි පොඩි දන්නේ නැති කට්ටියට කියලා දෙන්නේ ඉතින්. මේ පැත්තට වෙලා ඉන්න ඔයාලා. අඩි සද්ද ඇහෙනකොට මේ පැත්තට ඉන්න. ඇවිල්ලා පැනපු ගමන් උඩ පැනපු ගමන් මේ දොරෙන් ගිහිල්ලා ගහන්න පුළුවන්. අව ලෑන්ඩ් මයින් එක නෑ කියලා සැලෙන්න එපා. ලෑන්ඩ් මයින් එක තිබ්බනම් මීට වැඩිය හොඳට වෙනවා වැඩේ. ඇත්තම කිව්වොත් අද කරුමකාර දවසක්, ඒ හින්දා ලෑන්ඩ් මයින් එක නෑ. බලමු තව වෙඩියක් දෙයක් තියලා. තාම එකෙක්වත් ආවේ නෑ. පොතේ හැටියට කියලා ළඟ ළඟ හිටියා, ළඟ ළඟ. ළඟ ළඟ හිටියා, දැන් නෑ එකෙක්වත්. ඉතින් එහෙම වෙන්නත් පුළුවන් ඈ. දැන් මේ ට්‍රික් එක මේ හරි ගියත් මට කරගන්න බැරි වුණා. අන් එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් දැන් සෝනුත් එන එකේ මට කරගන්න බැරුව ගියොත් අවුල්. ඉතින් එතකොට ඔයාලා නිකන් ඒක වැඩක් නෑ කියාම මට බැරි කියන්නේ කරගන්න බැරි වුණාට ඔයාලා කරලා බලන්න ඒක. ඔයාලා කරලා බලන්න අනිවාර්යෙන් කරන්න පුළුවන්. එක කිලක් හරි දැන් මේ වැඩේ කියන්නේ ලෑන්ඩ් මයින් නම් නැදිත් එකයි මේ දැන් සෝන් ළඟ ළඟ එනවා. බලමු තව ටික වෙලාවක් සෝන් යනකම්. සෝන් ගියොත් අපිට වැඩේ කරගන්න බැරි වෙනවා. ඉතින් එහෙම වුණොත් බැරි වෙලාවක් හරි ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම මේ වගේ අලුත් මීටත් වැඩිය හොඳ අලුත් ට්‍රික් අරන් එන්නම් අනිවාර්යෙන් ඉතින්. ඉතින් ගණන් ගන්න එපා. ඒ මා ෆෝන් එකෙන් කරනකොට ඉතින් සෝන් යනවා මට. තව පොඩ්ඩක් වැඩේ කරලා බලමු. බලමු අපි බලමු අපි බලමු. වැඩේ කරලා. එනෙමි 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 එනෙමි. දැන් මචං ඌ එනවා එතනට එක් ගන්න. ඌ එක් ගන්න එනකොට ගැහුවා ඇයි? පොඩ්ඩක් ඉන්න. මේ සෝනුත් එනවා ඉතින්. ඉතින් මං හිතනවා මගේ මේ ට්‍රික් එක අවුලක් නෑ. ඉතින් බිල් අයියේ ට්‍රික් එක අවුලක් නෑ. ඉතින් හොඳයි ඒක. ඔය වැඩේ කියන්නේ මට එක් කරගන්න එනෙමි එක ආවේ නෑ. මං මූසල දවසක් අද ඉතින් කමක් නෑ. අනිවාර්යෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං මේ වගේ තව වීඩියෝ අරගෙන එන්නම් හොඳට ඉතින්. ඉතින් මතක් කරලා කියන්න ඕන මේක දැන් බලන කට්ටිය අද හවස 2 විතර වෙද්දි මගේ ලයිව් එක තියෙනවා. ඉතින් ඒකට සෙට් වෙන්න. එහෙනම් ඉතින් අදට මං යනවා. එහෙනම් ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ඉතින් අදට අපි ගිහිල්ලා එන්න. හැබැයි එනිමි ළඟ ළඟ ඉන්නවා කමක් නෑ. ඉතින් අදට මං ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලන්ට ජයෙන් ජයම වේවා..